සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම මම අද කතා කරන්න යන්නේ මගෙන් පෞද්ගලිකව කොට දෙනෙක් අහපු ප්‍රශ්නයක් වගේම වීඩියෝ වලට සමහර අය කමෙන්ට් කරලා තිබ්බ ප්‍රශ්නයක් ගැන. ඒ තමයි අපි කොහොමද අපේ වීඩියෝ එකට සිංහල ෆොන්ට් එකක් ඇඩ් කරගන්නේ. මම ඔයාලට මුලින්ම කියලා දීලා ඉන්නම් ඇයි මේ විදිහට සිංහල ෆොන්ට් CapCut app එක ඇතුලේ නැත්තේ කියලා. ඒකට ප්‍රධානම හේතුව තමයි මේ CapCut වගේ app ටාගට් කරන ප්‍රධාන රටවල් අතර ශ්‍රී ලංකාව වගේ රටවල් නොමැති වීම. ඉතින් ශ්‍රී ලංකාවේ විතරක් භාවිතා කරන අපේ සිංහල භාෂාව CapCut app එක ඇතුලේ ඩිෆෝල්ට් බලා ගන්න නැත්තේ අපිට ඒ නිසා. නමුත් CapCut app එක ඇතුලේ සිංහල ෆොන්ට් ටයිප් කරන්න විදිහක් නැහැ කියලා අපි සිංහල ෆොන්ට් ටයිප් නොකර ඉඳලා හරියන්නේත් නැහැ. මොකද අපිට සිංහල ෆොන්ට් ටයිප් කරන්න වෙන අවස්ථා ඕන තරම් වීඩියෝ එඩිට් කරද්දි හම්බෙන්න පුළුවන්. ඉතින් අද අපි බලමු ලේසියෙන්ම සිංහල අකුරු කොහොමද අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් තවත් කතා ඕනේ අපි යමු අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට. ඉතින් ඔයා මේ වෙනකොටත් දන්නවා ඇති අපිට අවශ්‍ය කිසිම සිංහල ෆොන්ට් එකක් CapCut app එක ඇතුලේ නැහැ කියලා. ඒ නිසා අපි ඉස්සරවම කරන්න ඕනේ අපිට අවශ්‍ය ෆොන්ට් එක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරලා CapCut app එක ඇතුලේ දාන එක. ඉතින් අපි ඒක කරන්නේ මේ විදිහට. ඉස්සරවම යන්න ඔයා ළඟ තියෙන ඕනම බ්‍රවුසර් එකකට. මම අද පාවිච්චි කරන්නේ Chrome කියන බ්‍රවුසර් එක. ඔය කට්ටිය එතන සර්ච් කරන්න සිංහල ෆොන්ට් ඩවුන්ලෝඩ් කියලා. එතනදී මුලින්ම වෙන සයිට් එක ඇතුළට ඔයාලා යන්න ඕනි. ඉතින් මම මුලින් කිව්වා වගේම අපි දැන් මේ කරන්න යන්නේ අපිට අවශ්‍ය ෆොන්ට් ටික CapCut app එක ඇතුළට දාගන්න එක. ඒ නිසා දැන් අපි මෙතනදී අපිට ඕනි ෆොන්ට් ටික ඉස්සරහම ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඔයා මේක මේ විදිහට පහලට ගන්නකොට ඔයාට අවශ්‍ය ෆොන්ට් ගොඩක් මේකේ බලා ගන්න පුළුවන්. මේ විදිහට එනවා ඒක ක්ලෝස් කරගන්න ඕනේ කට්ටිය. මම ඔයාලට පෙන්නන්න මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මේ ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න මෙහෙමයි. මේ ඩවුන්ලෝඩ් කියන එකට ගිහිල්ලා මෙතන මේ ඩවුන්ලෝඩ් ෆොන්ට් කියන එක ටච් කරන්න. ඔන්න ඉතින් මේ ෆොන්ට් එක අපේ ෆෝන් එකට දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. හරි ඊළඟට අපි කරන්න ඕනේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න එක. ඒ කියන්නේ අපි මේ ෆයිල් එක දිග ඇර ගන්න ඕනේ. ඒකට අපි මුලින්ම යන්න ඕනේ අපේ ෆයිල් මැනේජර් එකට. මම හිතන්නේ ඔයාලට ඔයාලගේ ෆයිල් මැනේජර් කියන ඇප් එක තෝරගන්න ගොඩක් අමාරු වෙන එකක් නෑ. දැන් මම ඉන්නේ මේ ෆයිල් මැනේජර් ඇප් එක ඇතුලේ. ඉතින් එතනදී මේ ඩවුන්ලෝඩ් කියන එක ඇතුළට ගිහිල්ලා ඔයාලා මේ වෙනකොට ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් ෆයිල් එක හොයාගන්න. ඒක මේ විදිහට එකපාරක් ටච් කරලා පහලින් ඔයාලට පේන ඇති extract file 2 කියලා තියෙනවා. මම ඒක ටච් කරගන්නවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙතන මේ extract කියන එක ටච් කරන්න. ඔයාලට දැන් පේන ඇති ඒ ෆොන්ට් එකේ නමත් එක්ක උඩින්ම ෆයිල් එකක් ඕපන් වෙලා තියෙන විදිය. හරි ඊළඟට අපි කරන්න ඕනේ මේ එක්ස්ට්‍රැක්ට් කරගත්ත ෆයිල් එක අපේ CapCut app එක ඇතුළට දාගන්න එක. ඒකට අපි මුලින්ම CapCut app එක ඇතුළට යන්න ඕනේ. එතනදී මේ new project කියන එකට ගිහිල්ලා ඔයාට ඕන වීඩියෝ එක මේ විදිහට තෝරගන්න. ඉතින් ඊට පස්සේ මේ add කියන බටන් එක ටච් කරලා අපේ මේ වීඩියෝ එක timeline එකට add කරගන්න. හරි ඊළඟට මම කරන්නේ අපි එක්ස්ට්‍රැක්ට් කරගත්ත අපේ සිංහල ෆොන්ට් ෆයිල් එක මේ CapCut app එක ඇතුළට දාගන්න එක. ඒකට මේ text කියන එකට ගිහිල්ලා add text ගිහිල්ලා මේ ෆොන්ට් කියන එක උඩ ටච් කරන්න. ඉතින් අපි සිංහල ෆොන්ට් එකක් add කරගන්න ඉඳන් මෙතන add font කියන එක ටච් කරන්න. එතනදී ඔයාලට පේන ඇති මම කලින් add කරගත්ත ෆොන්ට් පහක් තියෙනවා. ඒ වගේම දැන් මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් ෆයිල් එක add කරගන්න මේ ධන ලකුණ ටච් කරලා මේ වම් පැත්තේ උඩම තියෙන ඉරි තුන ටච් කරලා අපේ ෆයිල් මැනේජර් එක ඇතුළට යනවා. ඔයාලට මතක ඇති අපි එක්ස්ට්‍රැක්ට් කරපු ෆොන්ට් ෆයිල් එක වෙනම ෆෝල්ඩර් එකකට ඇඩ් වුණා. ඒක මෙතනින් තෝරගෙන ඒක උඩ ටච් කරලා මෙන්න මේ දෙවෙනියට තියෙන ෆොන්ට් ෆයිල් එක සිලෙක්ට් කරගන්න ඕනි. ඊට පස්සේ මේ පහළ තියෙන OK කියන බටන් එක ටච් කරලා මේ ෆොන්ට් ෆයිල් එක CapCut app එකට ඇඩ් කරගන්න ඕනි. ඔයාලට දැන් පේන ඇති පළවෙනියටම තියෙනවා මේ ෆොන්ට් ෆයිල් එක. අපි ඒක සිලෙක්ට් කරලා මොකක් කරේ ටයිප් කරලා බලමු. ඔයාලට පේන ඇති කිසිම වෙනසක් වෙලා නැහැ. කලින් තිබ්බ විදිහටම තමයි මේක ටයිප් වෙන්නේ. ඉතින් ඒකට හේතුව මම දැන් කියන්නම්. අපි මේ සිංහල ෆොන්ට් දාලා ටයිප් කරන නම් මේක ටයිප් කරන්න ඕනේ Unicode විදිහට. ඉතින් ඒකට කරන්න ඕනි ආයෙත් අපේ බ්‍රවුසර් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ටයිප් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ මුලින් වෙන වෙබ්සයිට් එක ඇතුළට ගිහිල්ලා අපිට වීඩියෝ එකේ ටයිප් කරගන්න ඕනි. දැන් මෙතනින් ටයිප් කරගන්න. හරි මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ ඔයාලා බලන්න මේ පහළ ටික් එක දාලා තියෙනවද කියලා. මේ විදිහට ඒ ටික් එක ඔන් කරලා නම් මේ පහලින් ඔටෝ ටයිප් වුණ Unicode එක මෙතනින් කොපි කරලා ගන්න. හරි දැන් අපි ටයිප් කරපු දෙයට අදාළ Unicode එක කොපි කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා නැවතත් එන්න CapCut app එක ඇතුළට. මෙතනදී අපි කලින් ටයිප් කරගත්තු එක මේ විදිහට all select කරලා අපේ Unicode එක paste කරගන්න ඕනි. ඔයාලට ඉතින් දැන් පේන්නේ නැති අපේ ටෙස්ට් එක ලස්සනට ඇඩ් වෙලා තියෙන විදිහ.
ඒ වගේම තමයි මෙතන ස්ටයිල්ස් කියන එකට ගිහිල්ලා අපේ ටෙස්ට් එකට ලස්සන ස්ටයිල් එකක් සෙට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඉෆෙක්ට් කියන එකට ගිහිල්ලා ලස්සන ඉෆෙක්ට් එකක් තෝරලා දෙන්නත් පුළුවන්. සහ මෙතන ඇනිමේෂන් කියන එකට ගිහිල්ලා අපේ ටෙස්ට් එකට ගැලපෙන ඇනිමේෂන් එකක් තෝරගන්නත් පුළුවන්. හරි එහෙනම් මං හිතනවා මේ වීඩියෝ එක බලපු ඔයාලට වීඩියෝ එකක් ඇතුළේ කොහොමද සිංහලෙන් ටයිප් කරන්න කියලා පොඩි හරි අදහසක් ලැබෙන්න ඇති. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ නොතේරෙන කොටසක් තියෙනවා නම් හෝ තවත් ෆෝන් එකෙන් වීඩියෝ එඩිට් කරද්දී ඔයාලට පැන නැගින ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙන යන්න. මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙනකම් මං අදට ගිහින් ඉන්න. සුබ දවසක් හැමෝටම.